මම පොඩ්ඩක් කියන්නම් සර් කියන්න ඕන විශේෂ දේවල් ටිකක් තියෙනවා සර් විනාඩි දෙක තුනක් කතා කරන්න සර් මම මේ අර අපේ කලින් ට්‍රේඩ් කරා ඒවත් සර් කියන්න කිව්වනේ අනික් කට්ටිය එක්ස්පීරියන්ස් එකක් ගන්නත් එක්ක සර් මම මේ YouTube සර්ච් කරලා මම කොටෙක්ස් එකේ තමයි ට්‍රේඩ් කරේ සර් බයිනරි ට්‍රේඩ් කරේ නෑ පොඩි රුපියල් 3000ක මේ වීඩියෝ බේස්ටඩ් කෝස් එකක් ගත්තේ මේ YouTube බලලා තමයි ගත්තේ ඒකේ සර් මම මාස 4ක් විතර ප්‍රැක්ටිස් කරා ප්‍රැක්ටිස් කළා මම ඒ කෝස් එකට මම මුකුත් කියන්නේ නැහැ මේ මොකද මම ඇත්තට මේකේ මේ එකෙන් ගත්ත දෙයක් තිබුණා 1 minute trade තමයි එකෙන් කරේ මාස 4ක් විතර ප්‍රැක්ටිස් කළා ටිකක් ලොකු ප්‍රමාණයක මේ ඩොලර් දාලා ඊට පස්සේ මම ට්‍රේඩ් කළා දවස් 18ක් 20ක් වගේ එක දිගටම මේ ප්‍රොෆිට් කරන් ගිහිල්ලා ඊට පස්සේ මට එතන මගේ ප්‍රොෆිට් එක ඩොලර් 150 කරන්න 136 දක්වා ප්‍රොෆිට් කරලා තිබුණා ඊට පස්සේ 150 කරන්න හිතුණා මට එක දවසකින් මේ එතකොට එතන ඩොලර් 14ක විතර ප්‍රොෆිට් එකක් කරන්න ගිහිල්ලා එදා ඉඳන් තමයි ලොස් වෙන්න පටන් ගත්තේ ඊට පස්සේ ඒ ලොස් එක මට රිකවර් කරගන්න බැරි වෙලා දිගින් දිගට ඇත්තට මෙන්ටලි වැටුණා වැටලා ආපහු මම ටික දවසක් කොන්ට්‍රේට් කරගෙන නවත්තනවා ඊට පස්සේ ආය මේ දවස් 5ක් විතර ආය 5ක් 6ක් එක දිගට ප්‍රොෆිට් කරා යනවා ඊට පස්සේ ආයෙත් අර වගේ ලොස් එකක් ගියපුවාම ඒක ඊට පස්සේ අර තිබුණ එහෙම අඩු වෙලා අන්තිමේදී අන්තිම ට්‍රේඩ් එක අර සර් කිව්වා වගේ ඉවර වෙලා යන්න කියලා දැම්මා සර් ඒ කියන්නේ ඒක මෙන්ටලි හදාගන්න බැරි වුණා මේ ඊට පස්සේ මගේ යාළුවෙක් මට ඊට කලින් ඊට පස්සේ මට නාලක අයියා කියලා තිබුණා සර් ගැන මේ YouTube එකේ මම දැන් කොටෙක්ස් එකේ ට්‍රේඩ් කරාට YouTube එකේ මම සර්ගේ දාන වීඩියෝ හැම එකම බලනවා සර් ඊට පස්සේ මම සර්ගේ වීඩියෝ බලනවා සර් මම කොටෙක්ස් එකේ ට්‍රේඩ් කරාට ඒ බලන්නේ සර් විශේෂයෙන්ම අර සර් මුලින් මේ අර කියන දේවල් ටික තමයි අහන්නේ අර අනිත් ස්ට්‍රැටජි අරකට මට අදාළ වෙන්නේ නැහැ නේ මේ කොටෙක්ස් එකට මම 1 minute trade එකේ මේ නමුත් අර ටික මම අනිවාර්යෙන්ම අහනවා සර් ඒකත් එක්ක දැන් මට උන දේ මට තේරුණා අර කෝස් එකේ සර් ඒකේ අඩුපාඩුව තිබුණේ මම මේ සර්ට දොස් කියනවා නෙමෙයි ඒ සර් එක ඊට පස්සේ අර සර් අපිත් එක්ක සම්බන්ධයක් නැහැ ඒ කෝස් එක දුන්නා ඒ සර් එතනින් ඒක ඉවරයි මේක පොඩි මුදලක් ඒකින්ද සර්ට එයාට දොස් කියන්න බෑ මේ ඒ කියන්නේ ඊට පස්සේ අපිට අර මෙන්ටලි පැත්ත හදාගන්න බෑ සර් ඒ කියන්නේ අපි අඩුපාඩුවක් අහන්න ඒ වගේ එහෙම සම්බන්ධයක් නැහැ නේද ඒකත් එක්ක මේ ඊට පස්සේ මට හිතුණා දැන් මගේ අඩුපාඩු මට තේරුණා සර් මේ ඒ කියන්නේ මගේ මානසික අවුලක් වගේ නේ තියෙන්නේ මේ කරගෙන යනකොට ඒක හදාගන්න ඊට පස්සේ තමයි මට මේ සර් එක්ක සම්බන්ධ වෙන්න ඕන කියලා හිතුනේ මේ සම්පූර්ණ අරක amount එක ඔස්ට්‍රේලියාව ගියාට පස්සේ ඒ ඊට පස්සේ සර්ට කතා කරලා ඒ සිද්ධිය මේ කීවෙත් ඒකයි මේ සර් ඇත්තටම සර් මේ කෝස් එකට සම්බන්ධ වෙන ස්ට්‍රැටජි බලාපොරොත්තු වෙන්න නෙමෙයි සර් මේ මට ඕනුනේ මේ මට ඕන දේ ලැබුණා සර් ඒ කියන්නේ මම අර මනි මැනේජ්මන්ට් එක්කට මේ හැමදේම කන්ට්‍රෝල් කරා යන විදිහ තමයි මේ මට ඒක ඉගෙන ගන්න ඕනේ උනේ මේ අනිත් එක සර් ෆලෝ අප් එකක් ඕන කියලා තේරුණා මේ කියන්නේ ටික කාලයක් යනකම් අපි මේක ස්ථාවර වෙනකම් ෆලෝ අප් එකක් ඕන කියන එක මට දැනුණා සර් මේ ඉතින් සර් කිව්වනේ මේ ප්‍රශ්නයක් කවම කියන්න කෙනෙක් නැත්තම් මට කතා කරන්න මේ මම දන්නවා ඒකට දෙන්න ඕන උත්තරේ ඒ කතාව සර් මට 100,000 වාරයක් වටිනවා සර් ඒ කියන්නේ මම මේ අත්දැකීමට මුහුණ දීලා තියෙන හින්දා මට ඒක කතා කරන්න කෙනෙක් නැහැ යාළුවෙක් නැහැ ඒ සම්බන්ධව කියන්න කෙනෙක් නැහැ මම නාලක අයියට කියනවා නාලක අයියා කිව්වට ඒ දැන් ඒ හැම කෙනාම ට්‍රේඩ් කරාට සර් මේ අනික නාලක අයියා කොටෙක්ස් එකෙන් නෙමෙයි ට්‍රේඩ් කරන්නේ හැම කෙනාට මේ උපදෙස් දෙන්න තේරෙන්නේ නැහැ නේද ඒක මේ ඒ ටීචින් කියන එක හැම දෙනාටම කරන්න බෑනේ මේ නාලක අයියා දන්න මට්ටමින් කියලා දුන්නා ඊට පස්සේ තමයි කිව්වේ මේ සර්ගේ වීඩියෝ බලන්න කියලා එයා තමයි මට කිව්වේ මේ ඉතින් මට සර් ගොඩාක් වටිනවා සර් මේ කෝස් එක මේවා කරලා මගේ අඩුපාඩු ටික මම තේරුම් ගත්තා ඒවත් එක්ක තමයි මගේ මේ අවුල්නේ අන්තිමේ සර් මම දැන් 1 minute trade කරන එකේ අන්තිම කාලේ වෙනකොට මේ
මම කරපු ස්ට්‍රටජිය මොකක්ද කියලවත් මට එක නොතේරෙන මට්ටමට අර මුල ප්‍රොපිට් කරන්ගේ කොහොමද කියන එක නොතේරෙන මට්ටමටම මගේ මානසික මෙයා වෙලා මේ ඒවත් අමත වෙලා ගිය මම කල්පනා කරලා තිනස මම අර මුලින් ප්‍රොපිට් කරපු ඒ ක්‍රම වේද මොනවාද ස්ට්‍රටජි මොනවාද කියලා ඒවත් අමත කියලා යන මට්ටමට මාවස ඉනිසා වැඩිපුරම කියන්න ඕන මම මේටික කිව්වේ ඉතින් මේ අහන කෙනෙට ඇත්තන වැදගත්තේ මගේ එක්ස්පීරියන්ස් එකක් මම කිව්වේ මේ සර් මේ අපිට දිගටම අපිත් එක්ක ඉඳලා මේ සහයෝගය ලබා දෙන්න කියලා ඉතාමත් ආදරෙන් සර්ට ඉල්ලනවා. ඒ වගේම මේ කරපු මේ කෝස් එක මෙයා කරලා අපිට ඒ කරපු උදව්වට සර් මේ හැමදේම සර්ගේ සාර්ථක වෙන්න කියලා සර්ට තෙරුවන් සරණයි කියලා කියනවා සර්. ගොඩක් ස්තුතියි. මම කතා කරන්නේ සර් නුවන් මාසර් දැන් ඇත්තටම ලොස් වෙලා තමයි සර්ගාවට ආවේ. සර්ගේ වීඩියෝස් බලලා එතෙන් දැන් අපි මම ඒක පටන් YouTube එකේ බලලා ඉතින් අර සල්ලි හොයන මාර්ගයක් ඉතින් ඕක පටන් ගන්න සල්ලි වන්න කොහොමද මේක පටන් ගත්තේ එහෙම කරලා දැන් වීඩියෝස් බලලා ස්ට්‍රැටජි බලලා එහෙම කරලා ඉතින් ඊට පස්සේ ලොස් වුණා ඒක දැන් ගාන පොඩිද ලොකුද වේක දැන් මේ ලොස් නෙමෙයි නේද ඊට පස්සේ එහෙම වොෂ් වෙන්නම 0.730යි තියෙන්නේ දැන් ඊට පස්සේ එහෙම මේ දැන් මාස 4ක් විතර වගේ කරගෙන ආවා ස්ට්‍රැටජි බලා වීඩියෝස් බලා එහෙම කරද්දී ඊට පස්සේ එහෙම ඒක එන්නේ එහෙම ලොස් වෙනවා ගියාස මම ප්‍රොෆිට් කරේ නැහැ ප්‍රොෆිට් කරන්න උනේ නැහැ සර් මට සත ගණන්ත දා මේවා කරේ ඒ ලොස් ඊට පස්සේ මේක මම කල්පනා කරා මේක හරියන්නේ නෙවෙයි මේක දැන් දන්න ඒ කෙනෙක්ගෙන් මේවා කරගන්න ඕනේ නිකන් කරලා තේරුමක් නැහැ කියලා ඊට පස්සේ තමයි ඉතින් මේ සර්ගේ වීඩියෝස් බලලා ඊට පස්සේ සර්ගේ ක්ලාස් එකට ජොයින් වෙලා මේ කරගන්න පුළුවන් කියලා තමයි ජොයින් වුනේ ඇත්තටම දැන් හිතාගෙන ආවට වඩා සෑහෙන දේවල් ටික සර් අපිට කියලා දුන්නා ඒක කරන්නකෝ මැනේජ්මන්ට් එක ඒ ටික කොහොමද කරගන්න ඕනේ කියලා සල්ලිම නෙමෙයි කියන එකත් ගන්නෝනේ අපිට ඒකත් වටිනවා නැත්නම් අපි ඕක හොයාගෙනම ගියාන් පස්සේ අපි ඔය වැටෙනවද කියලා දන්නේ නැහැ ඒක එතකොට දැන් සර් අපිට දැන් ඒ උගන්වන්න ගන්න උදාහරණයක් පවා වුණා ඒක අපිට ටක් ගාලා ඒක දැනෙනවනේ දැන් ලොකු උදාහරණ ගන්නෙ නැහැ නේ සර් සාමාන්‍ය එදිනදා තියෙන පොඩි උදාහරණ ගන්න ඒවා ටක් ගාලා අපිට ඒක මතකෙට එනවනේ මොකද්ද කියලා ඒ පැත්තෙන් ඉතින් වටිනවා ඇත්තට ඉතින් සර්ගේ අය කරන මුදලට වඩා 10000 ගුණයක් මේ ක්ලාස් එක වටිනවා අපිට මට මේකයි දැන් සර් උනත් ටක් ගාලා දැන් මම ක්ලාස් එකට ජොයින් වෙන්න කතා කරන් පස්සේ ඒකට කතා කරන්න බැරි වුණා ඊට පස්සේ සර් ඒ ගමන් විනාඩි 10ක් වෙනත් සර් අහබව ගත්තන කෝල් එකක් මට ඒකයි තියර සර් ඉතින් අපි ගැන විකටම එහෙම අපි ගැන එහෙම හොයලා බලයි කියලා ඉතින් අපි බලාපොරොත්තු තියෙනවා ඇත්තටම වටිනවා සර් කරපු ඒ උදව් ඉතින් එතනින් එහාට ඉතින් අපිට කොහොමද හිමීට ග්‍රෝ කරගන්න කියලා දැන් දන්නවනේ නැත්තම් අර අපි අර ඉලක්කයක් නැහැනේ ඔහේ යනවා යන්නන් වාලේනේ යන්නේ ඔහේ යනවා මේ දැන් කීයක් හරි හොයා ගන්නවා ආයෙ නිකන් ඉන්නවා මං ඊට පස්සේ දවල්කල් නිකන් හිටියා සර් මාසයක් විතර කරේ නැහැ ඊට පස්සේ කල්පනා කළා එහෙම කරලා කරන්නේ නැතුව ඉඳලා තමයි ඊට පස්සේ මුලින්දම හරි විදිහට පටන් ගත්තා නම් මේක ගැටලුවක් වෙන්නේ නැහැ නේ කොතනද වැරදුනේ කියලා බලා ගන්න තමයි සර් ගාවට ආවේ ඒකේ ඉතින් දැන් ගොඩේමක් කරගන්න පුළුවන් කියලා ඉතින් දැනෙනවා සර් ඉතින් සර්ට ගොඩක් ඉතින් ස්තුතිවන්ත වෙනවා මේ කරන දෙයට තවත් ඉතින් හැමෝටම මේ මාර්ගයේ හොඳ පැත්ත පෙන්වන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා සර් ගොඩක් thank you සර් මම සර් ඇත්තටම මගේ එක්ස්පීරියන්ස් එකක් මුලින්ම කියන්නම් 2017 විතර වගේ තමයි සර් මම ෆොරෙක්ස් කියන එකට සම්බන්ධ වෙන්නේ කියන්නේ ඒ ලෙවල් ඉවර වෙච්ච ගමන් වගේ
100ක් වගේ දාලා එකන දවස්වල 25,000ක් වගේ වක් ගාන ඊට පස්සේ එක දිගටම ඕක එකන ෆලෝප් කරගෙන ආවා මේ කියන ස්ට්‍රටජීස් ෆලෝ කරා ප්‍රොෆිට් කරන්න කොහොමද ඔය දේවල් තමයි මැනේජ්මන්ට් එක කියන පැත්ත ගැන කිසිම අවබෝධයක් තිබුණ නැහැ කාලයක් එක නවත්තලා තිබ්බා අවුරුදු ගානකට පස්සේ දැන් පස්සේ තමයි ආයි පටන් ගත්තේ එකන් වැඩේ පටන් ගත්තත් කිසිම කන්ෆිඩන්ට් එකක් තිබෙන මේක මේ විදිහට කරන්නේ මෙහෙම කියලා පස්සේ ඔය සර්ගේ වීඩියෝස් බලන්න ගත්තර පස්සේ මම ඇත්තරම සර්ගේ වීඩියෝස් අර මුල හැම වීඩියෝ එකකම සර් ස්ටටජික කියල දෙන්න කලින් හැම වීඩියෝකම වගේ සගේ තියෙන හොනහරි ඇඩ්වයිස එකක් දෙනවා ට්‍රේඩ කෙනෙකුට මැනෙජ්මන්ට් එක පැත්තේ හැම වීඩියෝකම වගේ මුල ටික තියෙනවා මගේ ඒ දිගට මේ ටික බලාගෙන අද්දි තමයි මට මේක තේරුණේ අපි මෙච්චර කාලයක් කරලා තියෙන වැරද්ද ඇයි මේ හරිගේ නැත්තේ අවුරුදු ගානක් මෙච්චර try කළත් කිය බයිනරි පැත්තට පස්සේ ආව මගේ binary.com account එක හදලත් ගොඩක් කල් සර් account එක තිබිලා ඊට පස්සේ මේකට ඩිරෙක්ට් මේ වුණාට පස්සෙත් ඊට පස්සේ තමයි ඔයසගේ වීඩියෝස් ටික බලාගෙන කරගෙන ගියේ දැන් ඇත්තටම self confident එකක් තියෙනවා ඒ කියන්නේ වැඩේ කරගෙන යන්න පුළුවන් ඒක කරන්නේ කොහොමද මැනේජ්මන්ට් එක පැත්තේ සෑහෙන දේවල් කියලා දුන්නා ඉතින් හැම දෙයකම ගොඩක් ස්තුතියි සර්. ඒ කියන්නේ ගන්න මුදලට වඩා 10 ගුණයක් දේවල් සර් කියලා දෙන්න. ඒකට සර් ස්තුති කරන්න ඕනේ අර්ථ. හැමදේම සාර්ථක වෙන්න කියලා සර්. ඕකේ සර් මගේ කතාව අවුරුදු 2කට විතර කලින් තමයි මම ගොඩක් ආසයි ට්‍රේඩින් පැත්තට. ඉතින් ඉස්සරින් නම් තිබිලි. ඊට පස්සේ ඔන්ලයින් තමයි මම නමගම කියන්න අවශ්‍ය නැහැ. ආයතනය තෝරගෙන ඒකේ ලොකුවට ඒගොල්ලෝ දාලා තියෙන දේවල් විදිහට මම ට්‍රස්ට් කරා. ඉතින් මාත් අලුත් කෙනෙක්නේ. ඉතින් ට්‍රස්ට් කරලා ජොයින් වෙලා හැමදේම ලස්සනට පොතක් අරන් මාර ආසාවෙන් ලියාගෙන ඒවා එදාටම ප්‍රැක්ටිස් කරලා එහෙම ආසාවෙන් කාලයක් කරගෙන ආවා. ටික කාලයක් කරනවා ඒගොල්ලෝ. එතකොට ඒ අතරෙත් ඒ කියලා දෙන ස්ට්‍රැටජීස් වල තියෙනවා දැන් මට හරි ඒ කියන්නේ අර තිබ්බ ආසාව ගොඩක් මේ අනිත් පැත්තට හැරුණේ ඒගොල්ලෝ කියලා දෙන ගොඩක් දේවල් ඒ කියලා දෙන ඒගොල්ලෝ වීඩියෝස් දාලා පෙන්නන්නේ. ඉතින් ඒ වුණාට කියලා දෙනවා කරලා බලද්දී එහෙම කියන විදිහට ප්‍රොෆිට් වෙන්නේත් නැහැ. ඒ කියන්නේ තියෙනවානේ loss and win-win situation එකක් පෙන්නන්නේ. ඒතකොට ඔක්කොම වගේ lost වෙනවා අර මාටින් ගේල් පැත්ත හරියට මනි මැනේජ්මන්ට් එකක් නෑ ට්‍රේඩින් ප්ලෑන් එකක් නෑ. ඉතින් අර තිබුණු ආසාව ට්‍රේඩින් කියන්නේ කරන්න නිකන් අර අපහසු දෙයක් සහ ලොස් පැත්තට බර දෙයක් කියන මානසිකත්වයට ආවා. ඒ පස්සේ බයිනරි ඩිරෙව් account එකේ දාලා තිබුණු සල්ලි ලොස් වුණා. ආයේ කාලයක් ඒකට සල්ලි විතරක් දාලා තිබුණා ට්‍රේඩ් කරන්න බයයි. රියල් ට්‍රේඩින් කියන එක මාර බයක් වගේ ඇති වෙලා තිබුණු කාලයක් තිබුණා. ඉතින් ඒ වුණාට සර්ගේ YouTube channel එකත් හොරෙන් ඒ වීඩියෝස් උත් බලනවා හිතේ ආසාවට. ඒවා කරන්න ගද්දි මට තේරුණා ඒකේ ස්ට්‍රැටජීස් වල win and loss තියෙනවා. ඒ වුණාට win පැත්තට ඒවා accurate පැත්ත මේ වැඩි කියන එක. ඉතින් ටික grow වුණා සර් ගැන trust එකක්. පස්සේ තමයි මම ළඟදී මට ටයිම් එක තියෙන වෙලාවක් එක්ක බලලා සර්ට ජොයින් වෙන්න කතා කරේ. ඒ කතා කරලා දැන් ඇත්තරම වෙනමම අද දවසේදී වෙනමම මනසක් තමයි දැන් තියෙන්නේ ට්‍රේඩින් ගැන. ඒ කියන්නේ මේක අර හිතා ගන්න බැරි විදිහට සර් අර හිතාන් හිටපු පැත්ත නෙමෙයි අනිත් පැත්ත කියන එක දැන් තේරෙනවා. මේ දැන් සර්ගේ ප්ලෑන් ට්‍රේඩින් ප්ලෑන් එකයි මනි මැනේජ්මන්ට් එකයි දැක්කම විතරක් තේරෙනවා ඒක කරන්න පුළුවන් දෙයක් කියලා. ඉතින් ඩිසිප්ලින් විතරක් තිබුණාට අර වගේ වැරදි තැනකට ගිහිල්ලා වැරදි දෙයක් ඉගෙන ගත්තොත් සර් ඩිසිප්ලින් එක තියෙන ළමයිට උනත් එපා වෙනවා. මොකද එතන ඔක්කොම කියලා දෙන දේවල් වැරදිනේ. ඉතින් ඩිසිප්ලින් ඇති වුණා නෙමෙයි මගේ. මම ඇත්තටම තේරෙනවා මම ලොස් වෙන්න අර මාටින් ගේල් කියන ඒවට එහෙම ඒගොල්ලෝ යොමු කරන නිසා වැඩි වෙලාවක් යන්නේ නැහැ සර් ඩිසිප්ලින් එක තිබුණත් තුනක් කරන්නත් බෑ ඇත්තටම මාටින් ගේල් තියෙන නිසා. ඉතින් එහෙම වෙලා සර් ඇත්තටම අනිත් කට්ටියට
දැන් අලුත් කට්ටියටත් කියන්නේ මේ සර් කියලා දෙනෙන් එහා මුකුත් මැජික් එකක් නැහැ. මොකද මැජික් හොයන්න ගිහිල්ලා සල්ලි ටිකක් නැතිව ඔයගලන්ට ට්‍රේඩිනුත් එපා වෙයි ෂුවර් එකටම. මම එපා වෙලා ආයි ආන්තන් දැන් ගොඩ ගිහිල්ලා ඉන්න කෙනෙක් අද වෙනකොට. ඉතින් ඒ නිසා මැජික් හොයන්න යන්න එපා. සර් කියලා දෙන්නේ තේවල් වල තියෙන්නේ ඒකේ තමයි තියෙන්නේ මැජික් එක. ඉතින් thank you sir. සර්කි මේක තව ළමයි ගන්න ගොඩකට ඔය විදිහටම කියලා දෙන්න. මොකද එතකොට එපා වෙච්ච ළමයි හරි ආයි ට්‍රේඩින් කියන්නේ මොකද්ද කියලා ඉගෙන ගනි. ඉතින් සර්ටයි අද සහභාගී වෙච්ච ඔක්කොම ළමයින්ට මම සුබ පතනවා ලස්සන ට්‍රේඩින් අනාගතයකට.